හෙලෝ ළමයි, කොහොමද ඔයාලට? ඔයාලා හොඳින් ඉන්නවා ඇති කියලා මං හිතනවා. මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මං හිතුවා මගේ කොණ්ඩේ ඉක්මනට වවා ගන්න මම මොනවද පාවිච්චි කරන්නේ කියලා ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ කොණ්ඩේ හොඳට පීර ගන්න එක. කොණ්ඩේ පීරන්න ඔයාලා ගාව දැති ලොකු පනාවක් තියෙනවා නම් ගොඩක් හොඳයි. මං ඔයාලට පෙන්නන්නම් මං කොණ්ඩෙට පාවිච්චි කරන්නේ මොනවද කියලා. මේ තියෙන්නේ ඇමේලියා හෙයා ඔයිල් එක. ඒක මමමයි හදන්නේ. එතකොට මේ තියෙන්නේ එඬරු තෙල්. මේ දෙක තමා මං කොණ්ඩෙට යූස් කරන්නේ. ඉතින් ඔයාලට තියෙන හොඳ ඔයාලා ගාන හොඳ තෙල් වර්ගයක් ඔළුවේ හොඳට ඇප්ලයි කරන්න. හිස් කබලේ හොඳට ගාන්න. අපි තෙල් ගෑවට විතරක් මදි, අනිවාර්යෙන් විනාඩි 10ක්වත් අඩුම අපි කොණ්ඩේ හොඳට මසාජ් කරන්න ඕනේ. නාන්න පැය දෙකකට කලින්වත් තමයි අපි කොණ්ඩේ තෙල් ගාන්න ඕනේ. ඔයාලා හොඳ තෙල් එකක් පාවිච්චි කරන්න. ඒකෙන් අපේ කොණ්ඩෙට හොඳ පෝෂණයක් ලැබෙනවා. ඔයාලා මේක සතියට දවස් 3ක්වත් කරලා බලන්න. අනිවාර්යෙන් ඔයාලගේ කොණ්ඩේ ඉක්මනට වවා ගන්න පුළුවන්. දැන් ඔයාලට මං මේ පෙන්නන්නේ මං නාලා ඉවර වුණාම කොණ්ඩේ තියෙන විදිහ. ඔයාලත් මේ විදිහට කරලා බලලා අනිවාර්යෙන් මට කියන්න. එහෙනම් ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි.